check. Portable USB mic එකක් හොයන කෙනෙක්ට මාකට් එකේ තියෙන best option එකක් තමයි අදම අරගෙන ආවිල්ලා තියෙන්නේ. Boya PM500 microphone එකයි BYHP2 headphone එක තමයි මගේ අතේ තියෙන්නේ. Boya company එකෙන් තමයි මේ products දෙකම මට review කරන්න කියලා. Thank you so much Boya for sending this product for the review. අපි බලමු මේ products දෙක කොච්චර smart ද කියලා. මේ microphone එක ගැන කතා කරද්දී මේක USB microphone එකක්. ඒ වගේම තමයි type C cable එකකින් ඕනම mobile device එකකට in කරලා මේක record කරගන්න පුළුවන්. මේක මයික්‍රොෆෝන් එක වගේම මේක ඇතුලේ ඉන්බිල්ට් හෙඩ්ෆෝන් ඇම්ප් එකකුත් තියෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ රෙකෝඩ් කරගන්න දේ රියල් ටයිම් මොනිටර් කරගන්න පුළුවන් zero latency මේ මයික්‍රොෆෝන් එකේ. මේකේ බිල්ඩ් ක්වොලිටි එක ගැන කතා කරද්දී සෑහෙන ලස්සන බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. මැට් ෆිනිෂ් එකක් තියෙන්නේ. මේ ඩෙස්ක්ටොප් ස්ටෑන්ඩ් එක සෑහෙන ස්ටඩි ස්ටෑන්ඩ් එකක්. ඒ වගේම තමයි මේ මවුන්ට් කරලා තියෙන විදිය මේ ෆුල් ෆෝමැට් එකම සෑහෙන සැටිස්ෆයි වෙන විදිහට තමයි මේ මයික්‍රොෆෝන් එකේ බිල්ඩ් ක්වොලිටි එක තියෙන්නේ. මේක ෆ්‍රන්ට් පැනල් එක බැලුවම උඩම තියෙන නොබ් එකක්. මේ නොබ් එක තමයි මයික්‍රොෆෝන් එකේ ගේන් එකටයි හෙඩ්ෆෝන් වොලියම් එකටයි දෙකටම යූස් කරන්නේ. ඊට පල්ලෙහාට ඇද්දි තියෙනවා පෝලර් බටන් එක ස්විච් කරන්න පුළුවන්. මේ මයික්‍රොෆෝන් එකේ ඔම්නි ඩිරෙක්ෂනල්, කාඩියෝ ඩිරෙක්ෂනල් පෝලර් බටන් එක ස්විච් කරන්න පුළුවන්. මේ දෙකටත් ඉස්සරහා ස්විච් එකක් තියෙනවා. ඒ වගේ තමයි මේ මයික්‍රොෆෝන් එකේ යට බැලුවම මයික්‍රොෆෝන් එකේ type C connect එක plug කරන්න වගේම හෙඩ්ෆෝන් output එකත් මේක යට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ මයික්‍රොෆෝන් එකේ ඔඩියෝ ක්වොලිටි එක ගැන කතා කරද්දී ඇත්තටම මම හිතාගෙන හිටියට වඩා සෑහෙන හොඳ ඔඩියෝ ක්වොලිටි එකක් තියෙන මයික්‍රොෆෝන් එකක් මේක. USB මයික්‍රොෆෝන්ස් එක කම්පෙයාර් කරද්දී පෝටබල් මයික්‍රොෆෝන්ස් එක කම්පෙයාර් කරද්දී ඇත්තටම මම සෑහෙන සැටිස්ෆයිඩ් මේ මයික්‍රොෆෝන් එකේ සද්දෙට. මගේ මේ මුළු වීඩියෝ එකම මම මේ මයික්‍රොෆෝන් එකෙන් තමයි දැන් මේ කරන්නේ. මගේ වෙනද තියෙන ක්ලිප් ඔන් මයික්ස් මුකුත් නැහැ. සම්පූර්ණයෙන්ම මේ PM500 මයික් එකෙන් තමයි සම්පූර්ණයෙන්ම මේ වීඩියෝ එක යන්නේ. ඒ වගේම තමයි මම මේක ෆෝන් එකත් එක්ක පාවිච්චි කරලා බැලුවා. ෆෝන් එකත් එක්ක ටෙස්ට් කරාමත් ෆෝන් එක මයික් එකට වඩා සෑහෙන හොඳ ක්වොලිටි එකක් තියෙනවා. මේක පෝටබල් ඩිවයිස් එකක් විදියට මියුසිෂියන් කෙනෙක්ට වුණත් මේක සාක්කුවේ දාගෙන ගිහිල්ලා සෑහෙන හොඳ රෙකෝඩින් එකක් පෝටබලි කරගන්න පුළුවන්. මේ මයික්‍රොෆෝන් එක ඇත්තටම සෑහෙන ස්කෝර් කරන මයික්‍රොෆෝන් එකක්. මේ මයික්‍රොෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරද්දී මේක 48 kHz වල A to D කන්වර්ෂන් එක කරන මයික්‍රොෆෝන් එකක්. ඒ වගේම ෆුල් රේන්ජ් මයික්‍රොෆෝන් එකක්. ෆ්‍රීකවන්සි රෙස්පොන්ස් එක වෝකල්ස් වලට සෑහෙන හොඳයි. පෝලර් පැටර්න්ස් දෙකක් තියෙනවා. ඔම්නි ඩිරෙක්ෂනල්, කාඩියෝ ඩිරෙක්ෂනල්. මයික් එකේ ඉස්සරහින් ඔයගලන්ට ස්විච් කරන්න පුළුවන් මොකක්ද ඕන පෝලර් පැටර්න් එක කියලා. සාමාන්‍යයෙන් මම මේ යූස් කරනවා වගේ මේ මයික් එක යූස් කරනවා නම් කාඩියෝ පැටර්න් එක යූස් කරන්න පුළුවන්. ඔම්නි ඩිරෙක්ෂනල් පැටර්න් එකෙන් ඔයගලන්ට ඉන්ටර්වියු එකක් වගේ කරන්න පුළුවන් දෙන්නෙක්ව දෙපැත්ත තියාගෙන මේ මයික්‍රොෆෝන් එකෙන්. ඒ වගේම තමයි මේක හෙඩ්ෆෝන් ඇම්ප්ලිෆයර් එක low impedance headphones වලට සෑහෙන හොඳට ඔඩියෝ ඩිලිවර් කරනවා. මේ හෙඩ්ෆෝන් එක ගැන කතා කරද්දී BYHP2 හෙඩ්ෆෝන් එක low impedance close back headphone එකක්. මේක low impedance headphone එකක් හින්දා ඔයගලන්ගේ mobile phone laptop ඕනම device එකක් එක්ක හොඳට compatible හොඳට sound වෙනවා මේ headphone එක. audio quality එකත් මං හිතාගෙන හිටියට වඩා හොඳ audio quality එකක් තියෙනවා. high end එකේ පොඩි boost එකක් තියෙනවා. අපි පාවිච්චි කරන high end headphones වගේ dynamics නැහැ. හැබැයි listening purpose එකට සෑහෙන හොඳ headphone එකක්. close back හින්දා recording එකකට උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ ගොඩක් කම්ෆර්ටබල් හෙඩ්ෆෝන් එකක්. ඉයර් කප් එක කුෂන් එක සෑහෙන හොඳයි. සෑහෙන ඩියුරබල් හෙඩ්ෆෝන් එකක් විදිහට පේනවා මේක. ඒ වගේම තමයි බිල්ඩ් ක්වොලිටි එක මැට් බ්ලැක් බිල්ඩ් ක්වොලිටි එකක් තියෙන්නේ. ඇත්තටම සැටිස්ෆයි වෙන්න පුළුවන්. ඒ ගානට ඇත්තටම සැටිස්ෆයි වෙන්න පුළුවන් හෙඩ්ෆෝන් එකක් මේ HP2 හෙඩ්ෆෝන් එක. Boya PM500 මයික්‍රොෆෝන් එක රීටේල් වෙන්නේ $87 වලට. HP2 හෙඩ්ෆෝන් එක රීටේල් වෙන්නේ $75 වලට. මේ ප්‍රයිස් රේන්ජ් එකේ බැලුවම මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන අනිත් ඩිවයිසස් එක්ක කම්පෙයාර් කරද්දී මේ දෙක සෑහෙන හොඳට perform කරන ඩිවයිසස් දෙකක්. මම හිතනවා YouTubersලට පොඩ්කාස්ටිං කරන කට්ටියට වගේම musiciansලටත් පාවිච්චි කරන්න පුළුවන් ඩිවයිසස් දෙකක් තමයි මේ දෙක. try කරලා බලන්න. ඊයේ channel එකත් එක්ක එකතුලා එන්න, comment කරන්න, like කරන්න, subscribe කරන්න. description එකේ තියෙන මගේ WhatsApp number එකක්. ඔයගලන්ට තියෙන ප්‍රශ්න ඔක්කොම ඒකට එවන්න. ආයෙත් මේ වගේ වීඩියෝ එකක් එක්ක ඉස්සරහට හම්බෙමු.